ඔයාලගේ PC එකට ඔයාලගේ ෆෝන් එක නැතුව කොහොමද WhatsApp දාගන්නේ කියලා තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් අද අපි යමු වීඩියෝ එකට. ඔයාලගේ PC එකේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන ඔයාලා සර්ච් බාර් එකේ ටයිප් කරගන්න ඕන gameloop.com කියලා. එහෙම ටයිප් කරගෙන ඉවර වෙලා ඔයාලා ඒක සර්ච් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන මේ ඩවුන්ලෝඩ් කියන තැන ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ සේව් කියන තැන ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Gameloop setup එක ඩවුන්ලෝඩ් වුණා. මම දැනටමත් මේ Gameloop emulator එක මගේ PC එකට ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගෙන ඉවරයි. මේ Gameloop emulator එක ඔයාලගේ PC එකට ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරන හැටි ගැන මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක මේ දැන් යන උඩ කාඩ් එකෙන් ඔයාලට බලන්න පුළුවන්. ඒ වීඩියෝ එක බලලා ඔයාලගේ PC එකට මේ Gameloop emulator එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගෙන ඊට පස්සේ ඔයාලා මේ Gameloop එක ඕපන් කරගන්න ඕන. ඊට පස්සේ මැසේජ් එකට ඔයාලා yes කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට මේ Gameloop emulator එක ඕපන් වෙනව බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙතන මේ search bar එකේ ටයිප් කරන්න ඕන WhatsApp කියලා. එහෙම WhatsApp කියලා ටයිප් කරගෙන ඔයාලා මෙන්න මේ icon එක තියෙන WhatsApp කියන එක ඔයාලා ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. ඊට පස්සේ ඔයාලා මෙතන මේ install කියන තැන ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ me කියන තැනට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp එක ඔයාලගේ PC එකට ඩවුන්ලෝඩ් වෙනවා. මේ WhatsApp app එක ඩවුන්ලෝඩ් වෙලා install වෙලා ඉරුණාට පස්සේ ඔයාලට පුළුවන් මේ WhatsApp එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ෆෝන් එකෙන් WhatsApp එකට log වෙන විදියටම ඔයාලගේ නම්බර් එක ටයිප් කරලා ඔයාලගේ නම්බර් එකට එන කෝඩ් එක ටයිප් කරලා ඔයාලගේ මේ WhatsApp app එකට log වෙන්න. ඔයාලගේ PC එකටත් මේ විදියට WhatsApp දාගන්න පුළුවන් වුණා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාගෙන යන්න. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකෙන් subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගත්තොත් විතරයි මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු.